ඔයාලා කලින් දැක්ක ඇකවුන්ට් එක, ඉස්සර ඉඳන් ප්ලේ කරපු ඇකවුන්ට් එක තමයි මේක. මේකේ ගන් ස්කින් එහෙම මදිලු. දැන් ප්ලේයර්ස්ලත් එක්ක මචං මේ සෙල්ලම් කරන්න මේකේ තියෙන ස්කින් මදි. මොකද කාලයක් ගැහුවේ නෑ. පොර අතෑරලා හිටියේ. හරි අපි බලමු එහෙනම් ඔයාගේ ID එක මල්ලි. බ්‍රදර් යෝ යෝ මොකද වෙන්නේ? මොකද වෙන්නේ ඉතින්? ගැම්මෙන් ඉන්නේ, ගැම්මෙන් ඉන්නේ. ඔයාට මෙහෙම ඔයාට ආදරය කරන තාම කට්ටිය ඉන්නවා කියලා හොඳට මතක තියාගන්න. ඒ ගානේ සයිලන්ට් කියන්නේ ඉතින් මං ආසාවෙන් හිටපු ඩයල් එක කිසි ගාන සුපිරි. මේ බං පේනවනේ ගහන විදියට මචං. ඒ කාලේ වගේමයි පුතා. ඉතින් අය අවුරුදු ගානකින් ආවත් ඒ විදියම තමයි ඈ. අය වෙනසක් නෑ. දැන් උඹලට බලා ගන්න පුළුවන් පේනවනේ රියල් ප්ලේයර් කෙනෙක් කොච්චර ඇදලා ගහනවද කියලා. කොච්චර කට්ටක් කනවද කියලා හිතහන්කො වින් එකක් ගහන්න. ආවා වැනුවා වගේ නෙමෙයි මචං ඈ. කරන්න දැනුගේ කවරින් එහෙම. ඒ කාලේ වගේම තමයි ඉතින් ආයි ඉස්සර අතීතයට අරන් යනවා කොල්ලගේ ෂොට් ටික බං. ඇත්ත. බලලා ගහමු බලලා ගහමු දේවාල කටවල් ඔන්නලා තියෙන්නේ මල්ලි බලලා ගහපන් උපරිම. උඹට පුළුවන් ඈ. සයිලන්ට්ගේ ආගමනය භීෂණයක් වෙයිද? ආගමනයට අපගමනය. අපගමනය. ආ අම්මේ ෂොට් එක ලස්සනයි ඈ. බොසාලා ජොයිස්ටික් අදින්න එපා, ජොයිස්ටික් එක ඇදගෙන යනවා අපේ එනිමි පැත්ත මං දැක්කා. අයියෝ හැමි ඌ අර රස් වෙන්නේ නෑ. මොකද හිතන්නේ සයිලන්ට් මල්ලිගේ ප්ලේයින් ගැන? හරි හරි අන්තිම සෝන් එකේ සයිලන්ට් සෝන් එකේ වාසිය ගත්තොත් ඔයාට වාසි නැද්ද? කොල්ලගේ අර පරණම ප්ලේයින් එක තාම ඇවිල්ලා නෑ මචං. හරිද? දෙකක් තුනක් බාවනවා මුලින්ම මචං. බලපු කට්ටිය දන්නවා කොහොමද ෂොට් එක කියලා සයිලන්ට්ගේ කලින්. බලාගෙන කොල්ලෝ ඕපන් ගහන්නේ ඔයා. වන් ඩවුන් නයිස්. ඔන්න UMP පාර පටන් ගත්තා පුතේ.